ටිබෙටයට වගේ චීනයට වගේ පොහොසත් බෞද්ධ සංගීතයක් අපිට නැහැ. දැන් ලංකාවේවත් මේකට සංගීතඥයෝ පරිශන කළා නැහැ. මානි පද්මේ හෝම් ඔම් මානි පද්මේ හෝම්. දැන් ඒක ගත්තොත් ඔයාලට තේරෙයි පල්ලිවල තිබ්බ ග්‍රෙගේරියන් මියුසික් උයි මේකේ තියෙන හරි සම්බන්ධයක්. සුපි ගායනා ඒවා හරීම මානුෂික හරි ලස්සනයි. හරි ලෝකේ දියුණු සංගීතය. එතකොට බීතෝවන් එතකොට චෙකෝස්කිලා වගේ සංගීතෙන් ඒගොල්ලගේ හැඟීම් කියන්න බෑ. රසාස්වාදයෙන් ආනන්දයට ආනන්දයෙන් ප්‍රඥාවට. ඉන්දියාවේ සංගීතය කියන්නේ ආගමමයි ඒගොල්ලගේ. දැන් අපි සාමවේද එකක් ගත්තොත් තනුනේ තියෙන්නේ. ඒක සාමවේදය සංගීතර නගලා ගායනා කරපු නිසා ඒවයි තියෙන එක එක පදවැල් ඒ කියන්නේ ඒකේ ගායනා රටාවල් මේ විවිධ විදිහේ තනු වලින් ගායනා කරනෝනේ. ඒ කියන්නේ සාමවේදය කියන්නේම සංගීතයමයි. තනු වලට වේදය කීමක්. එතකොට ඒක තව තවත් දියුණු වීමෙන් තමයි ඉන්දියානු රාගධාරී සංගීතයක් ඉන්දියාවේ බිහි වෙන්නේ. එතකොට පස්සේ කාලේ අපි අහන භජන් සංගීතය, එතකොට වෛදික ගායනා ඒවා පදනම් කරන් තමයි ඉන්දියානු රාග ඇති වෙලා තියෙන්නේ. දැන් බහිරවී රාගයක් වගේ එකක් ගත්තොත් අපි ගත්තොත් විශ්වකමාත් වගේ රාගයක් ගත්තොත් ඔය ඔක්කොම රාගවල මුල අරන් බැලුවොත් තනිකරම පදනම් වෙලා තියෙන්නේ වේද ගායනාවලට දීපු වේද තාලවලට දීපු අර්ථයක්. දැන් අපි ඔය අර්ථයෙන් කිව්වොත් අපිට මේ අපේ ගායනා සම්ප්‍රදාය අපේ තේරවාදී ගායනාවල විශේෂයෙන්ම බුරුමේ තායිලන්තේ සජ්ජායනාව තියෙන එකම තනුවක තියෙන. ඒ කියන්නේ අපි ගත්තොත් තායිලන්තේ ඉදීපිසෝ භගවාන් සම්මා සම්බුද්ධෝ වේජා චරණ සම්පන්නෝ සුගතෝ ලෝකා විදුආනෝ ඔන්න ඔය වගේ තාලයක් තමයි තායි එකේ. බුරුමෙත් තියෙන ওই වගේ එකක්. හැබැයි අපි මහායාන සජ්ජායනා ගත්තොත් ඒක හරිම විවිධ පිරිලා. ඒ කියන්නේ ඒකේ සංගීතෙත් තියෙනවා සමහරලාට ශබ්ද තියෙනවා, බෙර තියෙනවා. ඒකේ යම්කිසි මේ රිද්ම්ස් තියෙනවා. ඒ වගේ ඒක චීන මහා සංගීත සම්ප්‍රදායට බෞද්ධ සංගීතෙන් ලොකු එළියක් ඇවිල්ලා තියෙනවා. ඒකේ තරම් ඒක හරි පොහොසත්. එතකොට අපිට එහෙම සම්ප්‍රදායක් නැති හන්දා අපිට අර බටහිර සංගීතය හෝ අපේ හැමතිස්සෙම සමාන්තරවනේ යන්නේ. අපිට අරන් අපේ ඉන්දියානු රාගධාරී සංගීතය ඇතුලේ තමයි අපේ සංගීතය. අපේ කියලා කියන්නේ රාගධාරී සංගීතය ඇත්තටම. අපි මොහොදින් බේක්, ලතා වල්පොල, ඇන්ජලින් ගුණතිලක මේ ගායපු ගායනා ඔක්කොම බැලුවොත් රාග. අපි ශාන්ති නිකේතනේ හරහා හරි නැත්නම් ලක්නව් ගිහිල්ලා හරි ඔය ඉගෙනගෙන ආපු අය තමයි අමරදේව ඒ වගේ අය තමයි මේක හදලා තියෙන්නේ. ඒතකොට අපේ ලංකාවේ තියෙන්නේ විශාරද උපාධිය කියන්නේ රාගධාරී සංගීතයේ ඉගෙනීමක්. ඒකේ ඉන්දියානු සංගීත සම්ප්‍රදාය, කර්ණාටක සම්ප්‍රදාය එහෙම තියෙනනේ. සම්ප්‍රදායන් ගණනාවක් තියෙනනේ. උත්තර ಭಾರತೀಯ සම්ප්‍රදාය ඒ වගේ තියෙනවා. බටහිර සංගීත සිද්ධ වුණා මෙහෙම එකක්. පල්ලිවල දේව යාඥා තියෙනවා. දෙවියන් වහන්සේ කුරුසි එන ගහලා මිනිස්සු අඬන එක. ඒක හරි දුක්ඛිතයි. ඒක අර ඒ කියන්නේ ග්‍රෙගේරියන් මියුසික් වල අපි මධ්‍ය කාලීන යුගයේ ග්‍රෙගේරියන් මියුසික් කියලා එකක් ආවනේ. ඒක ග්‍රෙගේරියන් මියුසික් වල මේ අඬන එක මිනිස්සු බැලපෙන එක වීපි. එතකොට ඒක ඒගොල්ලා ඒ ෆෝම් එක ආව ලව් වල ප්‍රේමය කියන්නේ. හරි අර wise man එහෙම සින්දුවක් තියෙනනේ. දැන් ඒක ගත්තොත් ඔයාලට තේරෙයි පල්ලිවල තිබ්බ ග්‍රෙගේරියන් මියුසික් උයි මේකේ තියෙන හරි සම්බන්ධයක්. ඔම් මානි පද්මේ හෝම් ඕම් මානි පද්මේ හෝම් ඔම් මානි පද්මේ හෝම් ඔම් මානි පද්මේ හෝම් Mani Padme Hum, Om Mani Padme Hum, Om Mani Padme Hum.
ඊට පස්සේ තාන්ත්‍රික සම්ප්‍රදායෙන් ආව මහායාන සම්ප්‍රදායට මන්ත්‍රයක්. ඒක මන්ත්‍ර සම්ප්‍රදාය. නම්යෝ හෝරෙන් ගේකයෝ නම්යෝ හෝරෙන් ගේකයෝ Namyo Renge-yo, Namyo Renge-yo, Namyo Renge-yo, Namyo Renge-yo, Namyo Renge-yo, Namyo Renge-yo. දැන් මේක තියෙන එක නෝට් එක. නම්යෝ හෝරෙන් ගේකයෝ නම්යෝ හෝරෙන් එක කී එකක් අද කරාම අපිට C කෝඩ් එක අපිට ඒක එතන යන්නේ. එතකොට ඒ ভাইබ්‍රේෂන් එකට අපේ මනස සමාධිගත වෙනවා. හරිද? එතකොට දැන් අර මුලින් ඔරිජිනල් එකේ තිබුණේ ඕම් මානි පද්මේ හෝම් ඕම් මානි පද්මේ හෝම්. ඒක ඊට පස්සේ ඒගොල්ලෝ ඕම් මානි පද්මේ හෝම් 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 ඕම් මානි ඕම් මානි පද්මේ හෝම් ඕම් මානි පද්මේ හෝම් ඕම් මානි පද්මේ හෝම් ඕම් මානි පද්මේ හෝම් ඕම් මානි. දැන් ඕක රෙගි වගේ දැනෙනවනේ. දැන් මම කියන්නේ දැන් එතන හැදුවේ ඒක භාවනාවක් විදියට. ඒ කියන්නේ මිනිස්සුන්ට වේගෙන් කියන. ඒ කියන්නේ දැන් මහායාන සම්ප්‍රදාය දැන් ටිබෙට් සම්ප්‍රදාය මිනිස්සුන්ගේ ටිබෙට් ගුරුවරු ටිබෙට් ආධ්‍යාත්මික නායකයෝ හරියට මේගොල්ලෝ දැනගත්ත මනුස්ස හැඟීම කොහොමද පාවිච්චි කරන්නේ මිනිස්සුන්ගේ ප්‍රඥාව සඳහා. එතකොට ඒගොල්ලගේ යක්ෂ මූණු දාලා නටනවා. දඩ බඩ ගාලා බෙර ගහලා අද්ද බද දාලා දඩ බඩ ගාලා ගහනවා. ගහන එක මිනිස්සු බය වෙනවා. එතකොට ඒ සම්ප්‍රදාය අපටත් එනවා. අපි ඒක දන්නේ නැතුණාට අපට ඒවා එහින් ඇවිල්ලා. දැන් අපිට මරණ ගියක් කරන්න බෑනේ මේ මොකද්ද මේ සංගීතේ නැතුව මරණ ගියවල ඩවුල් ගහනවානේ. තාම කොළඹක් තියෙනවනේ නේ. කොළඹ තියෙනව නේද? දැන් ගහන. ওই වගේ සද්දයක් අපි තියෙනවනේ. ওই වගේ ගන්න යන්නේ. ඔන්න ඔය වගේ සද්දයක් තියෙන්නේ නේ. ඔව්. ඒක දුකනේ තියෙන්නේ. ඒක නලාවත් යන්නේ දුක. දැන් මිනිස්සු අඬන්න 12ට විතර ඔක උදේ 9 ඉඳලා ගහනවා මරණ ඉස්සර පරණක දනුත් ගහනවා. ගම්වල තාම තියෙන අර ඇඳලා සුදු ඇඳලා උ ගහනකොට නලා පිමිනුන අපිට මාර දුකක් ඇති වෙනවා. මිනිස්සු අඬන්න ගන්න එතකොට තමයි. දැන් පෙට්ටිය උස්සන්න හදන කියලා මිනිස්සු අනේ තාත්තා දැන් යනවා කියලා කෑ ගහලා අඬනවා මිනිස්සු ඊට පස්සේ. අර මිනිස්සුන්ගේ ඉමෝෂන්ස් පිට කරනවා. ඊට පස්සේ හාමුදුරුවෝ අර බෙරිත් ගහගෙන ගිහිල්ලා ඊට පස්සේ අපි අනිච්චවත සංඛාරා උපාද වය ධම්මිනෝ uppajjitva niruddhanti tesang upa සමෝසුකෝ. එතකොට මිනිස්සු මෙන්න මෙහෙම අරගෙන මේක කට්ටියම අල්ලගෙන අංචාවත සංකා ඔය විදිහට යනවා. එතකොට මිනිස්සුන්ගේ මෙතන මොකද්ද උනේ? ඊට පස්සේ හාමුදුරුවෝ බණක් කියන්න පටන් ගන්නවා. පින්නතුනේ මේ ලෝකෙම අනිත්‍යයි. මරණය අපට විතරක් නෙමෙයි අපි හැමෝටම අයිති එක. අපි අඬලා වැඩක් නැහැ. ඕකනේ හාමුදුරුවෝ කියන්නේ කෙටි හැමතැනම කියන්නේ ඕක. ඕකට පාලි ගාතාවක් එහෙම කියලා අර ගාථාවේ තේරුමක් කියලා අනිච්චවත සංඛාර හැම දෙයක්ම සංස්කරණය. අනිච්චවත ඒ සියලුම අපි හදාගත්ත මේ ලෝකේ හැම දෙයක්ම වෙනස් වෙනවා. අනිච්ච සංඛාර අනිච්චවත සංඛාරා උපාද වය ධම්මිනෝ යමක් හටගත්තා නම් ඒක නැති වෙනවා. අපේ ලංකාවේ දැන් මම අලුතෙන්ම මේක මේ අදහස් සාකච්ඡාව අලුතෙන්ම හැදෑරීමක් වෙන්න පුළුවන්. දැන් ලංකාවේවත් මේකට සංගීතඥයෝ පරිශන කළා නැහැ. දැන් සුනිල් සාන්ත එක සින්දුවක් කරලා දෙනවා වන් කෝඩ් සින්දුවක්. එක කෝඩ් එකයි ඒකේ තියෙන්නේ. ඒක එයා සින්දුවක්. ඒක එයා කරලා තියෙන්නේ පිරිතෙන්. අමරදේව එකක් කරලා තියෙනවා අර සිරිපා Ronsutavri Gimam nivana pavan hama ni pahan vi lay සැනහේ එයාම කියලා තියෙනවා
එයාට රාත්‍රිය වෙච්ච මහපිරිත රේඩියෝ එකේ ඇහිලා මේකට රන්සලු චිත්‍රපටයේ මේ තනුව දැම්මේ ඒකෙන් කියලා. ඒතර ඒක ඇත්තටම මේක ඒ සින්දුව භාවනාවක් වගේනේ. දැන් සතිපට්ඨාන සූත්‍රයේ අමරදේව සංගීත ස්වරයකින් කියනවා. හරි ලස්සනයි ඒක. මම හරි කැමති ඒකට. අපිට ලස්සන මෙලඩි තියෙනවා. අපේ පාලි ගාථා ඇත්තටම ඒවා සංගීතයක්, මහා සංගීතයක්. මහා සංගීතය. අපේ දෙක තුන එහෙමනේ බාහුන් සහසම අබිනින් කියන එක. අපේ එක මෙලඩි එකකට ගියා. නිකන් ස්ලෝ එක පොඩි කෝඩ් පහල කෝඩ් එකක කියනවනේ අපි දැන් බාහුන් සහසම අබිනින් දැන් අපි සුනිල් දරරත්නගේ සින්දුවක් ගමු. අහස සේ ඔබ අනන්තයි. පොළව සේ ඔබ අනන්තයි. ඔන්නෝම සින්දුවක් තියෙනවනේ. දැන් ඕක ප්‍රේමයටනේ ප්‍රේමේ ප්‍රේමවන්තයා ගැනනේ කියන්නේ. හැබැයි ඕක මේ බුත්සරණේ ගත්තොත් බුත්සරණේ තියෙන වාක්‍යයන්නේ. බුදුරජාණන් වහන්සේගේ ගුණ අහසසේ අනන්තය. පොළවසේ අචින්තය. ඔබ මේ විශ්වයේ. ඒක එහෙමම තියෙන බුත්සරණේ. ඒක සුනිල් දරරත්න මහාචාර්යවරයෙක් සිංහල සාහිත්‍ය පිළිබඳ සම්භාව්‍ය සාහිත්‍ය කියවපු කෙනෙක් හන්දා එයා ප්‍රේම ගීතයට ගත්ත ඒක ඇල්ල. ඒක වරදක් නැහැ. ඒක ප්‍රේම ගීතේ කවුරුවත් වරදක් කිව්වද? බුත්සරණෙන් ගත්තා කියලා කිව්වද ඒක? බුත්සරණෙන් හරි අමාවතුරින් හරි ඔක් ගත්තා. මට හරියට තන කියන්න මතක නැහැ දැන්. ඒ වගේ අපිට ඒක ඒ විදිහටම පල්ලි සංස්කෘතියෙත් උනා. ජනප්‍රිය සංගීතය ආවා පල්ලියේ ගායනා රටාව. අපිට තිබුණේ අපිට එහෙම පොහොසත් දැන් ටිබෙටයට වගේ චීනයට වගේ පොහොසත් බෞද්ධ සංගීතයක් අපිට නැහැ. ඒක ලොකු අඩුවක්. අපිට ලෝකෙට ගොඩාක් ඒ කියන්නේ මේ සංගීතය හදන එක කියන්නේ ඒක ගණිතමය ආධ්‍යාත්මික ගණිතයක්. ඒක භාවනාවෙන් කරන්න ඕන වැඩක්. ඒක නිකම්ම අරගෙන නෝට් එකක් ටක ටක ගාලා ඕගන් එකේ ගහන එක නෙවෙයි. කියන්නේ අපි බයිලා කියන කොමඩි එකක් අපි නරක සංගීතයක් විදිහට කියන්නේ. නමුත් අදහස් ප්‍රකාශ කරන්න බයිලා සංගීතය අපේ සම්ප්‍රදායට ආවා කියලා මගේ එහෙම විරෝධයක් නැහැ. අපි බයිලාකාරයෝ බයිලා කියන්නේ කියලා එහෙම එකක් නැහැ. බයිලා කියන්නේ දැන් අපි ගත්තොත් ලතින් ඇමරිකාවේ සල්වදොරේ කියන්නේ වික්ටර් හරා අපි බයිලා කියනකොට ඒකේ අපට ඇහෙන්නේ හරි අර්ථාන්විත සින්දුව. හරි විප්ලවීය සින්දුව. ඒ කියන්නේ එන්න සහෝදරවරුනි රට ගොඩනගන්න එන්න මේගොල්ලගේ ඔක්කොම මේ විප්ලවීය මිනි පීඩිතයන්ගේ විමුක්තිය අරබයා තියෙන සින්දු තමයි බයිලා විදියට ඇහෙන්නේ. ඒ බයිලා කොහොම වට ඇහෙන්නේ නිකන් බාල සංගීතයක් කියලා. බයිලාකාරයෙක් කියන්නේම නිකන් අපි නම් බයිලා කියන්නේ ජන සංගීතයක් ඇත්තටම. ඒක අපි ඒ විදිහට තේරුම් ගන්නවා. එතකොට බුද්ධ ආගමේ මම දැන් අපි ආයේ මුලට ගියොත් බුද්ධ ආගමේ වෙන්නේ බුද්ධ ආගමේ තියෙන දේ තමයි දැන් බටහිර සංගීතය අරගෙන බැලුවොත් දැන් අපි පොප් කියන එක. දැන් නැත්තම් අපි ගත්තොත් ඔය අපි කියන්නේ මොකද්ද ඔය රැප් වගේ කරන එකට මොකද්ද කියන මුල් නම? රෙගි මියුසික්. රෙගි මියුසික් ගත්තොත් ඔය බහමාස්නේ දුවන ළමයින රට මොකද්ද? ගොඩක් ළමයි රනස්ලා ඉන්නේ. ජමේකාවේ ක්‍රිස්තියන් ගෲප් එකකින් තමයි රෙගි මියුසික් ආවේ. ඇත්තට මේක ආගමික. ඒ කියන්නේ 100ට එකක් විතර ඒ රටේ ජනගහණයෙන් මේ ආගමික කණ්ඩායමක් ඒගොල්ලන්. ඒක නිකන් ඒගොල්ලෝ නිකන් ඔය මන්ත්‍ර විදියට දෙවියන්ට කරන දෙවියන්ව බලාගෙන දෙවියන් මාරා කරන දෙවියන් මනවන නිකන් වේගෙන් දෙවියන්ට. ඇත්තටම අපේ දෙවියන්ට කියන ඒ වගේම ඕන්නම් ඒ රැප් වල වගේ මන්ත්‍ර තියෙනවා. ඕන්නම් ඒ මන්ත්‍ර තියෙනනේ. වරවර ඔඩ්ඩියකා ශුන්‍යකා ඒවත් නිකන් අර රෙගි දෙකේම තියෙන ආගමික මූලය. හැබැයි ඒක අලුත් කොල්ලෝ කියනකොට අපි සින්දු දූෂණය කිරීමක් හිට තමයි දැක්කේ. ඒවා ආගමික කල්ට් එකක තමයි ඒක තිබුණේ. එතකොට ඒ රෙගි මියුසික් අපි ගන්න ඕන පොඩ්ඩක් අපි ඒක හරියට හිතුවනම් මං කියන්නේ අදහස් ප්‍රකාශ කරන්න හරි පොහොසත් ක්‍රමයක්. ඒක අපි විකාරයක් විදිහට අරන් තියෙන්නේ. දැන් මම දැකලා තියෙනවා අලුතේ නූතනයේ කියන රෙගි මියුසික් කරන අයගේ ඒ රෙගි එකේ තියෙන පොඩි රිද්ම් එකක්. දැන් අපි ගත්තොත් මේ ටිබෙට් චාන්ටින් වල රෙගි මියුසික් වගේව තියෙන ගොඩක්. නෑ ඒක තමයි තියෙන්නේ නිකන් එක නෝට් එකක තියෙන්නේ. දැන් අපේ මේ නෝට් එකවත් නැහැ. නිකන් උඩ යට යනවා විකාරය. ඊළඟට රෙගි මියුසික් බ්ලැක්ස් ඒ කියන්නේ මේ ඇමරිකාවේ කළු පීඩිතයන් අතරට ගියාම සුද්දන්ට උඩ බනින්න ඕන කළා. මොකද උන් 1930 ගණන් යනකම් වහල්ලු. අතපය කඩලා යදම් දාලා කට නාහේ මේ විදලා දරුණු වද දීලා හරියම කූර විදියට මිනිස්සු පුහුණු කරේ. එතකොට බිතෝවන් එතකොට චෙකෝස් කියලා වගේ සංගීතයෙන් ඒගොල්ලගේ හැඟීම් කියන්න බෑ. ඒතර රැගි වගේ අර විමුක්තිකාමී අතම රැගි ආ විමුක්තිකාමී සංගීතයක් හැටියට. ඒක ආමර කල්ලන්ට සුද්දන්ට බනින්න පුළුවන්. වට බ්ලැඩි බ්ලැඩ් කියලා
අර ඒක මේ අර සුද්දට බනින්න. ඒ කියන්නේ උන්ගේ තරහ කියන්න. එතකොට දැන් අපි ගත්ත ප්‍රේමයේ කඩාවැටලා මට පිස්සු වගේ කියන එක කියන්නේ. මට පිස්සු වගේ කියලා කියන්න බෑනේ. මට පිස්සු මට කරන්න දෙන්න මම මොකද්ද වෙලා තියෙන්නේ කියලා. අර එතකොට ඒක රැගී වෙනවා. ඒ කියන්නේ වේගයක් තරහව ප්‍රකාශ කරන්න තියෙන එක ඇත්තම තරහව. ද්වේෂය කියන එක කියන ඉමෝෂන් එක අපි මියුසික් වලට දැම්මොත් රැගී තමයි එන්නේ. දැන් අපි මන්ත්‍රවල ගත්තොත් මන්ත්‍රවල යක්කු බන්ධන්න තමයි ගන්න. එඩියක බරජකට එන මිනිස්සු යක්කු බන්ධන්න යක්කු භූතයෝ බන්ධන්න තමයි මේක පාවිච්චි කළේ. එතකොට තරහින් කියන්නේ තෝ වරන් මෙහාට කියලා. අපි දැන් අපේ පිරිත්වල අපි ආටානාටි යක්කුන්ට කියනකොටත් අපි ඒ වගේව කරනවා. අපේ පිරිත් ස්වරේ තියෙන ආටානාටා පරිපූර්ණාටා නාටපුරියා ඒ වගේ නිකන් අර ඒ විදියව පිරිතරත් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ අපිට ඕන නම් ඒ කියන්නේ අපි ඔරිජින් එක ගත්තොත් මේ ඕනම සම්ප්‍රදායක අපි හරියට රූට් එක. ඒ කියන්නේ අපි මුල ගිහිල්ලා හරියට විශ්ලේෂණය කරලා ගත්තොත් දැන් මේ හැම දෙයක්ම තියෙන්නේ එන්ටර්ටේන්මන්ට්, මතු පිට එන්ටර්ටේන්මන්ට්. ඒ කියන්නේ නිකන් මිනිස්සුන්ව නිකන් සද්දයකට නිකන් නටවන්න. අපි එහෙම නැතුව අපි මේක අරගෙන බැලුවොත් සංගීතයක් මිනිස්සු සංසිඳවන්න මිනිසුන්ගේ ප්‍රඥාව. දැන් ඉන්දියානු සංගීත සූත්‍රගත කරනෝනේ මෙහෙම. රසාස්වාදයෙන් ආනන්දයට, ආනන්දයෙන් ප්‍රඥාවට. දැන් ඉන්දියාවේ සංගීතය එහෙමනේ තියෙන්නේ. ඒ කියන්නේ අපි ආස්වාදය කියන්නේ සතුටු කරවලා අපි එන්ජොයි කරලා අපේ මේ සතුටු කරලා ඊට පස්සේ ආනන්දය කියන්නේ සතුටනේ. ඉමෝෂන් භාවයන් අවදි කරලා. භාවයන්ගෙන් භාවය කියන්නේ හැඟීම්. මට තරහයි මට ගහන්න ඕන මට මොන හරි හැඟීම්. මට දුකයි හරිම. මං අඬනවා. මගේ දුක කියාගන්න බෑ මට. ඒතකොට ඒක සංගීතනයකොට දැන් අපි ගත්තොත් ඒක ටයිටැනික් සින්දුව ගත්තොත් ඒක විරහාවක්. ඒ කියන්නේ ඒකේ තියෙන මහා මට ඔබට තියෙන ආදරේ වගේ කන්නේද තියෙනනේ. ඉන්දියාවේ බ්‍රාහ්මණයෝ ඉන්නේ 100ට 1යි. කෝටි දෙකක් විතරනේ ඉන්නේ. ඒ හැම බ්‍රාහ්මණ පවුලක්ම උදේ පාන්දර නැගිටලා ශිව දෙවියන්ට සජ්ජායනා කරනවාම. හරිද? කහවුලින් ආවලා ඒ අතාවත් හැම බ්‍රාහ්මණ පවුලක්ම. ඒක තමයි ඒගොල්ලන්ගේ තියෙන විශේෂ මේ දක්ෂතාවය. ගානේ වගේ ගත්තොත් ඉන්ස්ට්‍රුමන්ට් ගොඩාක් තියෙනවා මුස්ලිම්. ඊළඟට සුෆී කියන සංගීතය. සුෆී ගායනා ඒවා හරීම මානුෂික හරි ලස්සනයි. හරි ලෝකේ දියුණු සංගීතයක්. සුෆී මියුසික් එකෙන් තමයි ඊට පස්සේ ඇති වුණා සුෆී එක ඩෙවලොප් වුණා කවාලි. ඊළඟට ඔය දැන් නම් මෑත කාලේ ආවේ ජගදීශ් සිං කියලා කවුද යාගේ නම? ජගදීශ් සිංගේ සින්දු වලට මොකක්ද අපි කියන්නේ? ජගදීශ් සිං තව පාකිස්තාන ජාතිකයෙක් ඉන්නේ. ඒ වාවේ මුස්ලිම් ආభాසයෙන් ආපු සින්දු. දැන් ගසල්ස් කියන්නේ දැන් ගසල්ස් දැන් මොහොදින් බේග්ගේ අර ගමේ ගොඩේ සීදාදී සින්දු මතකයි තියෙන්නේ. ඒක කියනවනේ නෝනලා පොඩි නෝනලා කියලා කෑල්ලක් කියන. ගසල් වලින් ආවේ. ඒවා ආවේ දෙවියන් වහන්සේට හයියෙන් උච්චාරණය කිරීම. දැන් ගසල්ස් කියන කමහර අය මෙහෙම කන් දෙකට තියාගන්න. හයියෙන් කියනවා. ඒතකොට ඒක ආව ප්‍රේම ගීතේට. අර අත් දෙක තියන්නේ මහා විශාල පිරිස අද වගේ ශබ්ද විකාශන නැහැනේ. ඒක දෙවියන්ට දිව්‍ය ලෝකෙට ඇහෙන්න කියන්න ඕනේ මේ. ඒගොල්ලෝ මෙහෙම හයියෙන් කන්නට අත් දෙක තියාගෙන මෙහෙම තියන් කියන්නේ. ඒතකොට ඒකෙන් තමයි ගසල්ස් ඊළඟට කවාලි මියුසික්. ඒක හන්ද ඉන්දියාවේ කටහඬ ගොඩක් උඩ රේන්ජ් එකක යන්න පුළුවන්. දැන් මුස්ලිම් කට්ටියට ගොඩක් මුස්ලිම් හොඳ ගායකයෝ ඇති උනේ ඒගොල්ලගේ කටහඬ ලොකු රේන්ජ් එකකට කියන්න පුළුවන් නිසා. මම සජ්ජායනා කරන්න මම පුරුදු වුණා. මම ඇත්තට මම ගොඩාක් මන්ත්‍ර මම ඉගෙන ගත්තා. ඕම් රාම් නමः සිද්ධාය ස්වාහා. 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 ඕම් රාම් නමः ඊළඟට ලෝකේ ප්‍රසිද්ධම එකක් තියෙනවනේ. ඒක තමයි අර ඕම් භූර්භුවः ස්වහා තස්ස විදුර්වරේණියම් භාර්ගෝ දේවස්ය ධීමහි දේවෝ යෝ න ප්‍රචෝදයා ඕම් භූර්භුවः ස්වහා. දැන් ඒවා පවක් නෙවෙයි. ඒවා කියනකොට හිත සංසුන් වෙනවා. ඔද ඕම් භූර්භුවः ස්වහා කියන එක මේ පොප් සිංගර්ස්ලා ඔය කවුද අපි කියන්නේ ටීනා ටූනා වගේ. ටීනා එයා දැන් මම හිතන්නේ ගොඩක් වයසක කෙනෙක් තාම සින්දු හොඳට කියන එක්කෙනෙක් යා. එයා නිකන් අපි ගත්තොත් නිකන් අර
හෙළුවැල්ලෙන් සින්දු කියන වගේ තනිකර පොප් සිංගර් කෙනෙක්. පොපියුලර් පොප් සහ දෙකක් තියෙනනේ. පොපියුලර් පොප් වල හිටපු කෙනෙක්. ඒ කියන්නේ ඇත්තම කියනවා නම් ඒක නිකන් යන්තම් ඇඳුමක් ඇඳගෙන සින්දු කියනවා කියලා කියන්නේ. යන්තම් ඇඳුමක් යාලාවට ඇඳන් ඉන්න ඇඳුමක් තියෙන. ඒ වගේ ඇඳගෙන විශාල පිරිසක් ඒක අර මහත් ශබ්දයට කියන මියුසික් වලින් කියන ඒවා හිප් හොප් වගේ ප්‍රවණතා. එතකොට ඒ වගේ ගායිකාවෝ දැන් මේවා කියනවා. දැන් ටීනාගේ එකක් තියෙනවා, ටීනා කියන එකක් තියෙනවා. ඊළඟට තව ඉන්නවා මේක කියන එක්කෙනෙක් තවත් ජර්මන් ලේඩි කෙනෙක් ඉන්නවා බොහොම ප්‍රසිද්ධ එක්කෙනෙක්. එයා ඇවිල්ලා ඔපෙරා සිංගර් කෙනෙක්. එයා දැන් මේ චාන්ටින් කරනවා. පිස්සු හැදිලා තියෙන්නේ. දැන් ඇමරිකාවේ එංගලන්තේ වගේ රටවල ටිබෙට් චාන්ටින් පිස්සුවක් හැදිලා තියෙනවා. මොකද ඒව ඇවිල්ලා බේත්. ඒ කියන්නේ අපිට දැන් හොයාගෙන තියෙනවා සජ්ජායනා කරාට පස්සේ ඒකෙන් අපේ හෝමෝන වල වෙනස් වෙනවා. පිටුටි ගන්තේ වෙනසක් වෙනවා. ලෙඩ සනීප වෙනවා. කොටින්ම කියන ඉමුනිටි එක හදනවා කියන්නේ කොරෝනාවට මුහුණ දෙන්න පුළුවන් කියන එක. ඉතින් මන්ත්‍ර බලෙන් කොරෝනා සනීප කරනවා කිව්වොත් එහෙම නිකන් හිතන්නේ මිත්‍යාවක් කියලා නෑ. ඒක හරි ගණිතයට කරොත් කොරෝනා වෛරසයට ඇටැක් කරන්න පුළුවන් ඒකේ.